හායි ෆ්‍රෙන්ඩ්, අපි අද බස් සිමියුලේටර් ඉන්දුනීසියා ප්ලේ කරන්න යන්නේ. බස් සිමියුලේටර් ඉන්දුනීසියා කියන්නේ මම ආසම බස් ගේම් එක. ඒක සුපිරි. දැන් ඔයාලා බලන්න මගේ ස්කින් එක ඒ ඔක්කොම තියෙනවා මේකේ. මේක යාළුවනේ ඩවුන්ලෝඩ් කරන් MB 300 ගාණක් යන්නේ. ඔයාලට ඩේටා ලෝන් වලින් 500 ගානේ ලෝන් එක ගත්තත් ගන්න පුළුවන්. ඩේටා කාඩ් දාලා ගන්නවා නම් මේ GB card එක දාලා ගන්න පුළුවන්. GB 3ක් වගේ ආවේ එතකොට. මේ තියෙන මගේ බස් එක. ඒක දැන් මේ මං රූට් ගිහිල්ලා ගිහිල්ලා ඒක ජරා වෙලා තියෙන්නේ. දැන් අපි ගරාජ් එකට ගිහිල්ලා මේක හෝදගමු. අපිට රිපෙයාර් කරන්න 8000ක් ඉල්ලනවා. කලින් පාට වෙනස් වෙලා හැප්පිච්ච තැන් හැදිලා එනවා. ඔයාලා කණ්ණාඩි දිහා බලාගෙන ඉන්න. කණ්ණාඩිය හැදෙනවා. ලයිට් ඒවා. හරි, බස් එක හැදිලා ඉවරයි. 100%ක් බස් එක හැදිලා ඉවරයි. දැන් අපි යන් ටුවර් මෝඩ් එක. ඒක මං කලින් ගිය එකක් තියෙනවා. මං ඒක අයින් කරලා මෙන්න ටුවර් මෝඩ් එකක් දාගන්න. අපිට ඒක යන්න බෑ. ඔව් ඒක යන්න පුළුවන් අපිට 70285ක් හම්බ වෙනවා. දැන් අපි යන්. අපි ගේම් එක ගහද්දි මෙහෙම ඇඩ් ඒ වෙනවා. මේ මේකටම ඕගනයිස් වෙච්ච ඇඩ් ඒ. මේ මෙතන පේනව නේද ඔයාලට? මෙතනත් මේ ඇඩ් එකක් තියෙනවා. ඒක ටච් වෙන ගමන් එනවා. එහෙනම් නේද බස් එකේ සද්ද එන්න කලින් ඒ බස් එක ස්ටාර්ට් වෙන සද්ද තමයි අපිට ඇහෙන්නේ වෙලා. මං මේකේ මැනුවල් ගියර් දාලා තියෙන්නේ. ඒක සෙටින් වලින් හදාගන්න හැකි මැනුවල් H.